බලන්නේ. දෙමව්පියන්ට පින් පිණිස මංගලිකා විසින් තවත් තව තව පින්කම් කරන්න, තව තව පින්කම් කරන්න මංගලිකාට හිතුණ අනේ නැවතත් ආධාරය මංගලිකා මෙතනට දෙනවා පනේ. දෙමව්පියන්ගේ ගුණ අද ඇය අද ගයනවා අනේ අජරාමර නිවන් සුවය දෙමව්පියන් අට පතනවානේ. හොඳයි මංගලිකා, ඔබේ ප්‍රාර්ථනා ඉටු වේවා. එස් කුසුමාවතී විසින් ස්වාමියාට ඉක්මන් සුවය ප්‍රාර්ථනා කරමින් තවත් ආධාර මුදලක්. කුසුමාවතී, කුසුමාවතී මැතිණිය මෙතනට ආවා පින්බර ස්වාමියා වෙත.